මොකද්ද මේ බයික් එක? Suzuki DRZ 400 යනු 398 cc පරිමාණයේ Suzuki විසින් නිෂ්පාදිත ඩුවල් ස්පෝර්ට් ගැන සුපර් මෝටෝ ශෛලියේ මෝටර් සයිකලයක්. එය ස්ට්‍රීට් ලීගල්ද ඔෆ් රෝඩ් ක්‍රියාකාරීත්වයක් හා පාරෙත් ගොඩ ගිය හැකි ලෙස නිර්මාණය වී ඇත. එන්ජින් එක 400 cc single cylinder 4 stroke. හොඳ මධ්‍යම ශක්තිය හා ඔෆ් රෝඩ් හැකියාව. ඔෆ් රෝඩ් සහ ඔන් රෝඩ් දෙකටම සුදුසු නිසා අඩු බරත් සහජ වේග වැඩ කටයුතු වලටත් ඉතා යෝග්‍යයි. දැනට අලෙවි වන බොහෝ DRZ 400 එකක් සෙකන්ඩ් හෑන්ඩ් වන අතර කන්ඩිෂන් අනුව මිල වැඩි අඩු වෙනවා. එය 400 cc බැවින් ලියාපදිංචි කරන්නේ 400 cc class ලෙසයි. මේ නිසා රජයේ රියදුරු බලපත්‍ර හා බදු අනුව වෙනසක් තිබිය හැක. ඉන්ෂුරන්ස්, රෙජිස්ට්‍රේෂන් හා වීකල් ටැක්ස් වගේ එක්ස්පෙන්ස් එක ඇඩ් කරන්න අමතක කරන්න එපා.